ආයිබෝවන්. ඔන්න අද මම හැදුවේ සව් එකක්. අපි බලමු මේ සව් එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම භාජනයක් ලිපේ තියලා ඒකට මේ විදිහට වතුර කෝප්පයක් එකතු කර ගන්නවා. ඊළඟට මේ එකතු කරන්නේ ග්‍රේට් කරගත්ත අකුරු. ඔයාලා කැමති නම් සීනි උනත් එකතු කර ගන්න පුළුවන්. දැන් මේ ටික හොඳට දිය වෙලා පැණි එකක් හැදෙනකන් මේ ටික හොඳට කලවම් කර ගන්න ඕනි. ටිකක් වෙලා මේක මේ විදිහට කලවම් කරනකොට අකුරු ටික දිය වෙලා මේක උකු පැණියක් විදිහට හැදෙනවා. ඊළඟට මම මේකට ලුණු කුඩු චුට්ටකුත් එකතු කර ගන්නවා. දැන් මම මේ එකතු කරන්නේ සෝදලා පිරිසිදු කරගත්ත සව් මේස හැඳි දෙකක්. මේ එකතු කරගත්ත සව් ටික මේ වතුරත් එක්ක හොඳට තැම්බෙනකන් මේ විදිහට හැඳි ගාගෙන ඉන්න ඕනේ. ටිකක් වෙලා මේ විදිහට කලවම් කරනකොට මේකේ තියෙන වතුර ගතියත් අඩු වෙලා සව් වැට ටිකත් හොඳට තැම්බෙනවා. මෙන්න මේ පදමට ආවට පස්සේ මම මේකට එකතු කරන්නේ උකු පොල් කිරි. උකු පොල් කිරි කෝප්ප දෙකක් මම මේ වෙලාවේදී මේකට එකතු කරා. ඒ මොකද මම මේක බොන්න පුළුවන් විදියට හදන නිසා. සව් කියන්නේ පායන කාලවලදී වගේම බෙහෙත් ගොඩක් බොන අයටත් ඇඟ නිවෙන්න භාවිතයට ගන්න පුළුවන් ආහාරයක්. මේ විදිහට පොල් කිරි ටික හොඳට නටනකොට මේ විදිහට කලවම් කරගෙන ලිප ඔෆ් කර ගන්නවා. මේ තියෙන මම මේ විදිහට හදාගත්ත සව් එක. ඔයාලත් මේ විදිහට සව් එකක් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.